වගේ ඔයාගේ ඇඟේ තියෙන අනවශ්‍ය මේදය දහනය කරලා කොලෙස්ටරෝල් මට්ටම පාලනය කරන්න පුළුවන් කියලා දන්නවද? අපි මේ ඇඹුල් කරලා කන මෙන්න මේ ගොරක කෑල්ලි. මේ වගේ ගොරක දාලා තමයි මෙන්න මේ ගොරක චූර්ණය හදලා තියෙන්නේ. 100ට 100ක් ස්වභාවික ආයුර්වේද ඖෂධයක්. මං අර කලින් කිව්වා වගේ ඔයාලගේ අනවශ්‍ය මේදය, ඔයාලගේ අධික තරබාරුව, අධි රුධිර පීඩනය, දියවැඩියාව වගේ රෝගී තත්ත්ව පාලනය කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවද මේකේ අඩංගු වෙන්නේ මේ ගොරක කෑල්ල විතරක් නෙමෙයි. මේකේ තව තියෙනවා සුදු ලූණු, කරපිංච, කරාබු නැටි කුරුඳු, කරද මුංගු, වසාවාසි, සූදුරු, මහදුරු වගේ 100ට 100ක් ස්වභාවික අපි එදිනෙදා ආහාරයට ගන්න කුළු බඩු. මේ දේවල් අපි වෙන වෙනම කන්නේ නැතුව මෙන්න මේ වගේ ගොරක චූර්ණයක් විදිහට අරගෙන කෑවොත් ඔයාලට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් සිද්ධ.lk අපිට කතා කරොත් ඔයාගේ මේ තියෙන රෝගී තත්ත්ව නැති කරගන්න පුළුවන් මෙන්න මේක කාලා. ඔයත් මං අර කලින් කිව්වා වගේ රෝගී තත්ත්ව වලින් පීඩා විඳිනවා නම් පාලනය කරගන්න පුළුවන් ගොරක චූර්ණය අරගෙන. ඉතින් කතා කරන්න සිද්ධ.lk අපිට.